මොකද්ද මේ සැර ආලෝකය? බයික් එකක්ද? ෆ්ලෑෂ් ලයිට් එකක්ද? භාවිතයට පහසු ආලෝකය ගොඩක් වැඩි විදුලි පන්දමක අන්බොක්සින් වීඩියෝ එකක් සමගින් ගියර්බොක්ස් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න මේක තමයි ඒ විදුලි පන්දම. මේ විදුලි පන්දම හදලා තියෙන්නේ ඇලුමිනියම් මිශ්‍ර ලෝහයකින්. මේක වෝටර්ප්‍රූෆ් සහ ෂොක් ප්‍රූෆ් වෙනවා. ඇය ලක්ෂයකට වඩා ආයු කාලයක් තියෙන වොට් 3ක ලුක්සන් LED බල්බයක් තමයි මේකේ තියෙන්නේ. මෙහි බැටරිය සම්පූර්ණයෙන් ආරෝපණය කළ විට විනාඩි 180ක කාලයක් දැල්වීමට හැකි බවත් 500 වාරයකට වඩා මෙහි බැටරිය ආරෝපණය කළ හැකි බවත් මෙහි සඳහන් කරලා තියෙනවා. ආරක්ෂාව සහතික කිරීම සඳහා තද කම්බි වලින් සමන්විත චාර්ජර් දෙකක් මේකට ඇවිත් තියෙනවා. කුඩා AC ඇඩැප්ටරයක් සහ 12 volt DC car ඇඩැප්ටරයක්. මෙහි හිස කොටස කැරකවීම මගින් ආලෝකය zoom out zoom in කරගත හැකියි. මේ තියෙන්නේ විදුලි පන්දම දැල්වෙන ආකාරය සකසා ගන්න ආකාරය. මෙන්න මෙතන විදුලි පන්දමේ කොටස් ටික හඳුන්වලා දීලා තියෙනවා. බැටරිය සවි කරගෙන එය ආරෝපණය කරගන්න ආකාරය මෙතන සටහන් කරලා තියෙනවා. එහෙමනම් මේක විවෘත කරලා බලමු. මේ තමයි වෝල්ට් 12 DC charging adapter. charging indicator light එක මෙන්න මෙතන තියෙනවා. මේ තමයි AC charging adapter එක. input voltage එක AC volt CA සිට වෝල්ට් 250 අතර පරාසයක් වන අතර වෝල්ට් 4.2ක මිලි ඇම්පියර් 500ක අවුට්පුට් එකක් මෙහි තියෙනවා. මේ තමයි මේ විදුලි පන්දමේ බැටරිය. 18650 කියන මිලි ඇම්පියර් අව 5800ක වෝල්ට් 3.7ක ලිතියම් අයන් බැටරි එකක් තමයි මේක. මේ තමයි LED විදුලි පන්දම. මේ බලන්න මේකේ ප්‍රමාණය. මේ විදුලි පන්දම පහසුවෙන් අල්ලගන්න මේ වගේ පටියක් අපට ලැබෙනවා. හොඳ ග්‍රිප් එකකුත් තියෙනවා. මේ තියෙන්නේ ඇලුමිනියම් මිශ්‍ර ලෝහයෙන් හදපු බඳ. මේ දැන් පේන්න තියෙන්නේ වොට් 3 ලුක්සන් LED බල්බය. මෙන්න මේ විදිහට කරකවීමෙන් තමයි zoom in zoom out කරගන්නේ. මෙන්න මෙතන තමයි charging pin එක connect කරන්නේ. ඊට කලින් අපි බැටරිය සම්බන්ධ කරගමු. අපිට තව බැටරි කනෙක්ටර් එකක් ලැබිලා තියෙනවා. මේකට AAA බැටරි 3ක් තමයි සම්බන්ධ කරගන්න තියෙන්නේ. අපි ඒක පැත්තකින් තියලා අපේ 18650 බැටරිය සම්බන්ධ කරගමු. බැටරියේ සෙලවීම අවම කරගන්න තමයි මෙන්න මේ ප්ලාස්ටික් කොටස අපිට ලැබිලා තියෙන්නේ. බැටරිය සම්බන්ධ කරගෙන AC charging adapter එක කනෙක්ට් කළාම මෙන්න මේ ඉන්ඩිකේටර් ලයිට් එක කොළ පාටින් දැල්වෙනවා. charging adapter එක විදුලියට සම්බන්ධ කරගෙන charge වන විට මේ ඉන්ඩිකේටර් බල්බ් එක රතු පාටින් දැල්වෙනවා. බැටරිය ආරෝපණය කිරීමෙන් අනතුරුව මෙන්න මේ රබර් කොටස දාගෙන charging port එක සීල් කරගන්න ඕනේ. මෙන්න මේ ස්විච් එක මගින් තමයි අපේ මේ විදුලි පන්දම දල්වන්නේ. මෙන්න මේ විදිහට තමයි ආලෝකයේ විශාලනය සහ කුඩා කිරීම සිදු කරන්නේ. ස්විච් එක එක්වරක් ප්‍රෙස් කළ විට හොඳින් දැල්වෙන අතර නැවතවරක් ප්‍රෙස් කිරීමේදී ආලෝකයේ මදක් අඩු වේ. ඊළඟ වාරයේ ප්‍රෙස් කිරීමේදී SOS මෝඩ් එකෙන් විදුලි පන්දම දැල්වෙමින් හා නිවෙමින් පවතිනවා. නැවතත් මෙහි ක්‍රියාකාරීත්වය බලන්න. අපි දැන් රාත්‍රී කාලේ අවුට්ඩෝර් ටෙස්ට් එකක් කරමු.
ආලෝක ප්‍රමාණය විශාල කිරීම සහ කුඩා කිරීම සිදු කරන්නේ මෙන්න මේ ආකාරයට. SOS mode, full bright. මේ වීඩියෝ එක ගැන ඔයාලට හිතෙන දේවල් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක ලයික් කරන්න. ඔයාලගේ යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම තවම අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට බටන් එක ඔබලා අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හමු වෙමු.